ආයිබෝවන් කියලා පිළිගන්නවා OD creations අරගෙන eBay dropshipping tutorial එකේ day to day update video එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ කොහොමද dropshipping වල tracking numbers update කරගන්නේ, කොහොමද අපි ඒ tracking හොයාගන්නේ කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව අපි ඉක්මනටම යමු අපේ අද වීඩියෝ එකට. ඉතින් කලින් වීඩියෝ එකේදී මම කතා කරේ direct shipping වලදී කොහොමද අපි tracking numbers හරියටම update කරගන්නේ කියලා. ඉතින් අද කතා කරන්නේ drop shipping ගැන. ඉතින් මට කියන්න තියෙන දේ තමයි මේ interface එකට එන විදිය ඔයාලා දන්නේ නැත්නම් අනිවාර්යෙන්ම මගේ tube එකේ 10 වෙනි වීඩියෝ එක බලලා ඉන්න. මොකද ඒකෙදී සරලව කොහොමද අපි order එකක් complete කරන්නේ කියන දේ මම කතා කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට හිතා ගන්න පුළුවන් අපි මේ ඉන්ටර්ෆේස් එකට එන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන අපිට ආපු order එකේ details ටික තියෙනවා. ඉතින් අපි මෙන්න මෙතන තියෙන arrow key එක click කරලා මෙතන තියෙන add tracking number කියන එක click කරගන්න ඕනේ. ඉතින් එතකොට කලින් වගේම කිසිම වෙනසක් නැතුව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපිව eBay එකෙන් අරගෙන යනවා. මෙතෙන්ට tracking number එක, ඒ වගේම මෙතෙන්ට carrier එක අපි ඇතුළත් කරගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද AliExpress එකේ tracking number එක වගේම carrier එක අපි හොයාගන්නේ මෙතෙන්ට add කරන්න කියලා. හරි, ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි අපේ AliExpress website එකට log වෙන්න ඕනේ. AliExpress website එකට log වෙලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් AliExpress website එකට log වෙනවා. ඉන්ටර්ෆේස් එක මේ විදිහට. මෙතන account කියන තැන my orders කියන tab එකක් තියෙනවා. ඉතින් මේ my orders කියන tab එකට click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ orders වලට යන්න. ඉතින් එතන click කරලා ඔයාලගේ orders වලට ආවට පස්සේ ඔයාලා place කරලා තියෙන orders ගොඩක් මෙන්න මේ විදිහට ඔයාලගේ list එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මෙන්න මේ track order කියන එක තමයි click කරලා යන්න ඕනේ. ඉතින් ඒක click කරලා ඇතුළට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ order එකට අදාළ tracking number එක බලා ගන්න පුළුවන්. ඒක copy කරගන්න පුළුවන් මෙතන click කරලා. ඒ වගේම මොකද්ද carrier එක කියලා එතනම උඩ සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතනදී විශේෂම දෙයක් කියන්න ඕනේ. ඉතින් මෙතනින් පස්සේ ඔයාලට අපහු අර ඉන්ටර්ෆේස් එකට eBay ගේ ඉන්ටර්ෆේස් එකට ගිහිල්ලා එතන tracking number update කරන තැනට මේ number එකයි carrier එකට මේ number එකයි දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ tracking number කියන තැනයි මේ carrier කියන තැනයි එතන තියෙන details වලට අනුව fill කරගෙන අපිට drop shipping වලදී tracking number update කරගන්න පුළුවන්. මෙතනදී මම කලින් කිව්ව විශේෂ දේ තමයි දැන් eBay කියන්නේ වෙනම platform එකක්, ඒ වගේම AliExpress කියන්නේ වෙනම platform එකක්. ඉතින් මේ platform දෙකටම පුළුවන් ද එකම carriers තියෙන්නේ. කියන්නේ සමහර විට eBay එකේ තියෙන carriers ඔක්කොම ටික AliExpress එකේ තියෙනවා. AliExpress එකේ අපිට හම් වෙන carriers ඔක්කොම eBay එකට දාන්න පුළුවන්ද? ඒකට උත්තරේ තමයි බෑ කියන උත්තරේ. මොකද ඒ දෙක වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අපිට options ඒකටත් තියෙනවා. සමහර විට AliExpress එකේ පෙන්නන සමහර carriers වෙනුවට අපිට eBay එකේ ඒවා වෙනුවට දාන්න පුළුවන් carriers තියෙනවා. ඉතින් ඒවා ගැන විස්තරයක් මම කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඉස්සරහට වීඩියෝ එකකින්. මොනවද මේ වෙනස් වෙන carriers, ඒ වගේම ඒවට eBay එකෙන් දෙන්න ඕනේ carriers මොනවද කියලා. ඉතින් මම එකම එක උදාහරණයක් දෙන්නම් ඒ වගේ වෙනස් වෙන carrier එකකට. ඉතින් AliExpress එකේ තියෙනවා Sunyu economic airmail කියලා. ඉතින් ඒක අපිට eBay එකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඒ වෙනුවට අපිට eBay එකේ දාන්න පුළුවන් Yanwen කියන carrier එක. ඒ වගේ වෙනස් වෙන තැන් දෙක තුනක්ම තියෙනවා eBay එකයි AliExpress එක අතර. ඉතින් මේ වීඩියෝ එකත් ඉස්සරහට ළඟදීම අරන් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අදට අපි කතා කරපු මේ tracking numbers කොහොමද AliExpress එකෙන් eBay එකට දාගන්න කියන වීඩියෝ එක මෙතනින් නවත්තනවා මම. ඉතින් දිගටම OD creations එක එකතුලා ඉන්න කියලා මතක් කරන ගමන්ම අපිව subscribe කරලා තියාගන්න කියලා මතක් කරමින් අදට අපි සමු ගන්නවා.